මගේ සල්ලි ඔක්කොම ඉවරයි. ඔන්න මේ අවුරුදු මාසේ අපි ටිකක් වැඩිපුර මුදල් පරිහරණය ගැන කතා කරනවානේ. ඉතින් මේ අවුරුදු මාසේ ඔයාලට ඕනෙම වෙන වාක්‍ය ටිකක් අද මේ වීඩියෝ එකෙන් මම කියලා දෙනවා. I can't spend much money. මට ගොඩක් මුදල් වියදම් කරන්න බෑ. This month is awful. මේ මාසය හරි එපා කරපු මාසයක්. If I had a lot of money, I would have spent a lot. මට මුදල් ගොඩක් තිබ්බනම් මං මුදල් ගොඩක් වියදම් කරලා ඇති. My money is in vain. මගේ මුදල් ඔක්කොම අපරාදේ. I ran out of money. මගේ සල්ලි ඔක්කොම ඉවරයි. Cannot imagine how to balance this month. හිතාගන්න බෑ මේ මාසය බැලන්ස් කරගන්නේ කොහොමද කියලා. I spent all of my money. There is not another income. මම මගේ සල්ලි ටික ඔක්කොම වියදම් කරා. දැන් මට ආපහු සල්ලි හම්බ වෙන තැනක් නැහැ. I bought unnecessary stuff. මම වැදගත් නැති දේවල් මිලදී ගත්තා. All are very expensive. හැමදේම ගොඩක් ගණන්. You can buy same things from that place and they are cheap. කවුරු හරි මොනවා හරි දෙයක් මිල වැඩි තැනකින් අරගෙන තියෙනවා නම් ඔයාට කියන්න පුළුවන් ඒ කෙනාට ඔය දේම ලාභෙට ඔයාට අන්න අතනින් ගන්න තිබ්බා කියලා. ඒ වාක්‍ය අපි කියන්නේ මෙන්න මේ විදිහට. You can buy same things from that place. මෙතනදී from that place කියන එකට මේ that place කියන කොටස වෙනුවට ඔයා කියන්න ඕනි place එකේ නම දාන්න. ඔයා කියන්න අවශ්‍ය shop එකේ නම දාන්න. From this shop. එහෙම නැත්නම් from that shop. මෙන්න මේ විදිහට. මයි පළවෙනිදා ඉඳන් ආලට පුළුවන් viral beam එකේ online classes වලට එකතු වෙන්න. ඉතින් මේ classes වලට join වෙන්නේ කොහොමද කියලා සහ තියෙන classes වර්ග මොනවද කියලා මේ තිරේ දිස්සෙන වීඩියෝ එකට ක්ලික් කරලා ඔයාලට පුළුවන් බලා ගන්න.